අපි වෙබ්සයිට් හදද්දී CSS padding කියන එක ගොඩක් use කරනවා. CSS ෆයිල් එකක් ගත්තාම අපි padding use නොකරපු තැනක් නැහැ. ඉතින් අපි දන්නවද මොකද්ද මේ CSS padding ඇත්තටම කියන්නේ? මොකටද අපි ඒක use කරන්නේ? හරි විදිහට අපි CSS padding use කරගන්නවද? අපේ වැඩේ ලේසි කරගන්න. ඒ හැමදේම අපි කතා කරමු මේ වීඩියෝ එකෙන්. එහෙනම් රැඳී සිටින්න යමු අපි intro එකට. අයිබෝන් කියලා මගේ Frontend යාළුවෝ ඔක්කොම පිළිගන්නවා මේ MCodes Frontend YouTube channel එකෙන්. ඔබ channel එකට අලුත් නම් subscribe කරලා bell notification එකත් ඔබනන්න අමතක කරන්න එපා. හරි, අපි යමු අද මාතෘකාවට. CSS padding. මොකද්ද මේ CSS padding කියන්නේ? සරලම උදාහරණයක් කියනවා නම් CSS padding කියන්නේ මෙන්න මේ වගේ එකක්. අපි වෙබ්සයිට් එකක් ගත්තොත් වෙබ්සයිට් එකේ ගොඩක් contents තියෙනවා. හරි, මොනවාද content කියන්නේ? ටෙක්ස්ට් එකක්, paragraphs, ඊට පස්සේ hyperlinks, ඒ කියන්නේ links මොනවා හරි ක්ලික් කරාම site එක open වෙන්නේ ඒක hyperlinks. ඒ වගේම images, buttons, input elements, ඒ කියන්නේ text box, drop down, ඔය හැමදේම content කියලා අපි ගන්න පුළුවන්. හරිද? එතකොට ඔය content අතර space එකක්, content එක වටේට space එකක් තියෙන එක තමයි අපි CSS padding එක පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ content එක වටේට space එකක් තියාගන්න. ඒකට තමයි සරලම උදාහරණයක් විදිහට අපිට කියන්න පුළුවන් නම් CSS padding ගැන අපිට කියන්න තියෙන්නේ. හොඳයි. අපි යමු demo එකකට. හරි. දැන් මෙතන තියෙනවා මගේ HTML page එකකුයි ඒකේ output එකයි. දැන්ට මම මොකද ලියලා නැහැ. මම දැන් ලියන්නම් මේකට paragraph tag එකක්. paragraph එකේ මම දාන්නම් some content කියලා පොඩි text එකක්. හරි. save කරගන්න, refresh කරගන්නවා. මම right click කරලා inspect කරනවා. දැන් අපි බැලුවොත් මේක හැදිලා තියෙන විදිහ some content කියලා එකක් තියෙනවා. මේක යටට ගියාම box model එක හැදිලා තියෙන margin එකක්, border එක මුකුත්ම නැහැ. ඒකයි මේ dash එකක් දාලා තියෙන්නේ. padding එකෙත් මුකුත් නැහැ. padding එකෙත් මුකුත් නැහැ. ඒතර මේ content එක තියෙනවා 681ක. හරි. දැන් අද කතාව අපි padding ගැන කතා කරන්නේ. ඒතර මේ padding එකට මුකුත් නැහැනේ. padding එක කියන්නේ මොකද්ද? content එක වටේට ඉඩ තියෙන එක. දැන් මේ content එක වටේ ඉඩ නැහැ. ඒ කියන්නේ padding එකක් ලියලා නැහැ. අපි එනවා padding එකක් දාමු. දැන් අපි බලමු ඇයි අපි padding එකක් දාන්න ඕනේ. දැන් වටේට පොඩ්ඩක් ස්පේස් එකක් පේනවනේ. දැන් මේ මාජින් එකක් එහෙම තියෙනවනේ. ඒතර ඒ ඇතිනේ. නෑ. අපි මම ඔයාලට උදාහරණයක් කියන්න. දැන් අපි ලියමු පොඩි ස්ටයිල් එකක්. මේකට මම දෙන්නම් ක්ලාස් එකක්. para කියලා. මෙන්න මේ paragraph එකට මම දාන්නම් background color එකක්. ඔන්න බලන්න වෙන දේ. හරි. දැන් මේක රිෆ්‍රෙෂ් කරාම දැන් බෑග්ග්‍රවුන්ඩ් එකේ හරියටම ඇලිලා වගේනේ මේක ඉන්නේ. some content කියන එක ඇලිලා ඉන්නේ. හොඳයි. දැන් ඕගොල්ලන්ට පේනවා නේද මේක සම්පූර්ණ width එකකටත් ගිහිලා තිනවා. ඇයි මේක block level element එකක්. ඕගොල්ලෝ block level element එක ගැන වැඩි විස්තර දැනගන්න ඕන මම වීඩියෝ එකක් කරා block level element සහ inline element ගැන. ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. මගේ channel එකේ තියෙනවා. හරි. දැන් මේක මේ විදිහට දිගට විත් එකක් තියෙනකොට මේකත් නිකන් ස්පේස් එකක් තියලා වගේ නේද? හරි නෑ. මම මේක නෙමෙයි දැන් කරන්න යන්නේ. මම දානවා මේකට ෆ්ලෝට් එකක්. ෆ්ලෝට් කරපුවාම වෙන්නේ මොකද්ද කියලාත් මම වීඩියෝ එකක් කරලා තිනවා. ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන් ෆ්ලෝට් සම්බන්ධව. දැන් බලන්න ෆ්ලෝට් කරපු ගාම කන්ටෙන්ට් එක හරියටම ඒ අදාළ පැරග්‍රාෆ් එකටම මැදි වුණා. ඒතර දැන් කන්ටෙන්ට් එක හරියටම පැරග්‍රාෆ් එකට විතරයි තියෙන්නේ. දැන් බැලුවොත් මාජින් එකක් තියෙනවා. පැඩි මුකුත් තාම දැම්මේ නෑ. content එකත් මේ විදිහට තියෙනවා. හරි. දැන් මම දෙන්නම් padding එකක්. padding එකේ අපිට තියෙනවා ಜಾති 4ක්. උඩින් අපිට padding එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ top padding එකක්, right padding එකක්. ඒ කියන්නේ මේ පැත්ත. right padding එක මම මේ cursor එක hover කරනවා. ඒ හරිය මේ right එක. ඒ වගේම bottom එකක් සහ left padding එකක්. ඕක යන්නේ ඔරලෝසුවේ කටුව යන විදිහට යන පැත්තට. එතකොට අපි ලියන්නේ padding top එකක්. ඒකට අපි දෙමු 10ක් කියලා. ඊට පස්සේ padding right එකක්. ඒක දෙමු 10ක් විතර. අපි දැන් මේක save කරගමු. මේක refresh කරමු. ඔන්න උඩින් 10යි right side එකෙන් 10යි. දැන් මම මේ box model එකට ගියොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් top එකෙන් 10යි right side එකෙන් 10යි මේ පැත්තට මුකුත් දාලා නැහැ. ඒකත් ඇත්තනේ. හරි. මම පොඩ වැඩිපුර ගානක් දෙන්නම් bottom එකට. ඒතොර මේක හොඳට වෙනසක් එහෙම පේනවනේ. මම මේකට දෙන්නම් 30ක් කියලා. ඒ වගේම
left පැත්තටත් මම දෙන්නම් 50ක් දෙන්න. හරි. රිෆ්‍රෙෂ් කරමු. දැන් එක එක සයිස් වලින් දීලා තියෙනවා. දැන් මම මේක hover කරපුවාම මේ box model එකට මම යන්නම් 10යි 10යි 30යි 50යි. ඔය values ටික තමයි මම මෙතනත් දීලා තියෙන්නේ. හරි. දැන් ඕක තමයි padding වල තියෙන ක්‍රමය. මට top එකෙන් දෙන්නත් පුළුවන්, right side එකෙන් දෙන්නත් පුළුවන්, bottom side එකෙන් left side එකෙන්. ඕක තමයි අපි padding වල දෙන විදිහ. එතකොට දැන් බැලුවොත් අපි හිතමු දැන් පැරග්‍රාෆ් මට තියෙනවා කීපයක්ම. දැන් මේ පැරග්‍රාෆ් එක මෙහෙමයි. තවත් පැරග්‍රාෆ් එකක් තියෙනවා වෙනම නමකින් ක්ලාස් එකක්. හරිද? අපි හිතමු වෙන නමක් තියෙනවා කියලා. අපි ලියමු පැරග්‍රාෆ් 1 පස්සේ මේකට 2 අපි කියමු එක එක එලිමන්ට්ස් වලින් තියෙනවා. දැන් මේ පැරග්‍රාෆ් 2 එකේ වෙන කලර් එකක්. හරිද? දැන් paragraph 1 මෙතනට දානවා, මෙන්න paragraph 2 එකක් දානවා. මෙතනට අපි හිතමු color එක red. ඊට පස්සේ මෙතනට දානවා color එක blue. ඒක ඒ විදිහට දාලා මම මේක refresh කරනවා. දැන් මේ තුන් දෙනා මේ ආකාරයට ඉන්නවා. හරිද? දැන් හිතන්න මම දැන් මේ CSS එක අපි බැලුවොත් එකම දේ මම කීපයක් ලියලානේ. දැක්කද? මට බැරි වෙයිද මේක දැන් padding ගත්තොත් top එකෙන් ලියලා තිනවා, right එකෙන් ලියලා තිනවා, bottom left මේ හැම එකම එකම දේනේ. line කීයක් වැඩිපුර මම ලියලාද? මේ තුනක් විතර වැඩිපුර ලියලානේ. එක padding එකකින් බැරි වේද ලියන්න? පුළුවන්. ඒක තමයි දැන් මම මේ කරන්න යන්නේ. මම මේ ඔක්කොම මකනවා. හරිද? මේකත් ඔක්කොම මකනවා. මේකත් මකනවා. මම right bottom left එක line එකෙන් ලියනවා. මම මෙතන top එකත් මකනවා. ඒතර padding විතරයි ඉතුරු වෙන්නේ. මෙයත් මකනවා. මේක ලියන්නේ මේ විදිහට. මම මෙතන ලියන්න. top එකෙන් ලියනවා, right එකෙන් ලියනවා, bottom එකෙන් ලියනවා, ඔරලෝසු කටු යන පැත්තට. හරි? ඊට පස්සේ left එකට ලියනවා. ඒතර මම top එකට කීයක් දෙන්න ඕනේ? 10යි. මේක හොඳට මතක තියාගන්න. මේ විදිහට තමයි padding එකක් ලියන්නේ. මම මෙයාට 10ක් ලියන්න. මෙයාට right එකට මම කීයද ඉස්සලා ලිව්වේ? එතනටත් මම දැන් 10ක් ලිව්වේ. bottom එකට කලින් කිව්වේ කීයද? 30යි. ඊට පස්සේ left එකට කීයද දුන්නේ? 50යි. මම මේකම දාන්නම්. මෙන්න මේකටත් දැම්ම. මේකටත් දැම්ම. මේකටත් දැම්ම. හරිද? මම මේක run කරනවා. බලන්න වෙනසක් වුණාද? එකම දේ. කිසි වෙනසක් වුණේ නැහැ. එක line එකෙන් මම මේ ඔක්කොම දැම්මා. දැන් ඇත්තටම බැලුවොත් මේ එක line එක දැන් line 3ක තියෙනවා. ඇත්තටම අපිට වෙන එක class එකක් ගේන්න පුළුවන් මේ තුන් දෙනාටම එකක් විදිහට same spacing කියලා අපි ලියමු. same spacing කියලා class එකක් ගේනවා. එතකොට අපිට performance වැඩි කරන්න පුළුවන්. අපි ගොඩක් බලන්න ඕනේ හැම වෙලාවකම අපි ලියද්දි මේ performance වැඩි කරගන්න. එතකොට අපි මේ padding එක විතරක් මෙතනට ගේනවා. අනිත් padding ඔක්කොම ගලවනවා. මේකත් ගැලෙව්වා. මේකත් ගැලෙව්වා. ඔන්න float left එකක් තියෙනවනේ. ඒකත් දාමු මෙතනට. එහෙනම් ඒකත් මකන්න පුළුවන්. මේකත් මකන්න පුළුවන්. ඒතර මේ ස්පේස් එකත් මකමු. හරි. ඊළඟට මට තියෙන්නේ මොකද්ද කරන්න? මෙන්න මේ ක්ලාස් එක දැන් මේ හැම එකටම අයිති වෙන එකක්නේ. මෙයාටත් එයා ඉන්නවා, මෙයාටත් එයා ඉන්නවා. මම මේක රිෆ්‍රෙෂ් කරන්නම් මෙතනින්. කිසිම වෙනසක් උනේ නැහැ. බලන්න කොච්චර අර ඉස්සලා තිබ්බේ කොහොමද? දැන් කොච්චර ලයින්ස් ගන්න අඩු වුණාද? අපි මොනම CSS එකක් ලියන්න අපි එකපාර වැඩ කරව ගන්න කොහොම හරි අර මොකප් එකේ විදිහටම output එක ගන්න අපි කොහොම හරි try කරන්න ඕන මුලින්ම. ඊට පස්සේ අපි කරන්න ඕනේ හරි CSS එක ඉවරයි. අපි දැන් ඉවරයි rebuild එක දැම්මා, release එක දැම්මා ඉවරයි කියලා නිකන් ඉන්නේ නැහැ. අපි හොඳ front end developers ලා නම් අපි කරන්න ඕන CSS එක බලන්න ඕන උඩින් ඉඳන් පල්ලහැට. මොනවද අපි වැඩිපුර ලියලා තියෙන්නේ? ඒ දේවල් ගලවන්න ඕනේ. මේකට කියන්නේ shorthand. මෙන්න මේ padding මේකට දෙන shorthand එකට අපි padding ලියනවායි කියලා. මේ concept අපි පාවිච්චි කරන්න පුළුවන් තරම් අපි මේ ක්‍රමයට යන්න ඕනේ. හරිද? දැන් මම පොඩි උදාහරණයක් කියන්නම් තව එකක් ගැන. මේ තමයි මේ හතරක් අපි මෙතන ලිව්වනේ. අපි හිතමු top එකයි bottom එකයි 10යි 10යි වෙච්ච වෙලාවක ඊළඟට right එකයි මෙයයි right එකයි left එකයි 20 20 වුණා කියලා. හරිද? මම මේක save කරලා run කරනවා කියමුකෝ. එතකොට මේක ඒ විදිහට ආවා. දැන් මම මේ එකම දේ duplicate වුණා නේද? එහෙම වෙලාවකට මම දෙවෙනි එකත් ඒකම ලියන්නේ නැහැ. ඒක මම මකන්න. මකලා මම ආපහු refresh කරන්න. මුකුත් වෙනසක් වුණේ නැහැ. දැන් මම බැලුවොත් මෙන්න මේක
10යි ටොප් මෙන්න මේ දෙන්න ටොප් එකයි බොටම් එකයි එකම ඉලක්කම 20 දෙපැත්තේ එකම ඉලක්කම. මොකක්ද අපි කරේ? මේ එකම දේ ඩුප්ලිකේට් කරලා ලිව්වොත් මට මේ දෙවෙනි එකම කන්න පුළුවන්. මේක ඕනේ නැහැ. ඒකම අපි හිතමු ටොප් එකයි බොටම් එකයි එකම ඉලක්කම කියලා. ඊට පස්සේ left එකයි right එකයි තව ඉලක්කමක් කියලා හිතමු. එකම සමාන වෙච්ච. එතකොට මට එහෙම දෙන්න පුළුවන් මේ විදිහට. දැන් බලන්න මේක රිෆ්‍රෙෂ් කරමු. ඒ විදිහටම ආවා. හරි. මේක තමයි අද මම කියන්න බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ එකෙන්. මම හිතනවා ඔයගලන්ට මේ ගැන පුළුල් අයිඩියා එකක් එන්න ඇති. ඒ වගේම අපි නිකම්ම පැඩින් ගැන විතරක් නෙමෙයි මේකේ තියෙන performance වැඩි කරන්න line of code අඩු කරලා අපිට performance වැඩි කරන්න අපි ගොඩක් techniques ගැන කතා කරා. අතර මේ දේවල් තමයි ගොඩම වටින්නේ. මේ දේවල් ඕගොල්ලෝ follow කරන්න ඕනේ. මොකද අපි site හදනවා නම් අනිවාර්යයෙන්ම එක දෙයක් මතක තියාගන්න ඕනේ performance වැඩි කරන්න ඕනේ. මොකද performance වැඩි කරොත් විතරයි users-ලා වැඩි වෙලා site එකට හොඳ revenue එකක් generate කරගන්න පුළුවන්. හරි. එහෙනම් අද අපි wrap කරමු මේ session එක මෙතනින්. ඔයගොල්ලෝ padding ගැන ගොඩක් දේවල් දැනගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම මොනවා හරි මේ සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් කමෙන්ට්ස් රීඩ් කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනට හම්බෙමු. එහෙනම් අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණු හැම දෙනාටම බොහොම ස්තුතියි. වීඩියෝ එක බලලා ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට මොනවා හරි මේක ගැන ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම මම හැම කමෙන්ට් එකක්ම කියවනවා. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.